ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම. අපි අද කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ දුම්රිය සේවාවට කඳුකරයේ වගේම තනිතලා මාර්ගයේද ඉතාම සාර්ථක ආකාරයෙන් සේවාව ලබා දෙන M6 දුම්රිය එන්ජිම ගැන. වර්ෂ 1979 දී තමයි බටහිර ජර්මනියේ ඉඳලා මේ දුම්රිය ශ්‍රී ලංකාවට ආනයනය කරන්නේ. මේ දුම්රිය ඩීසල් ඉලෙක්ට්‍රික් වර්ගයට ඈත් වන අතර මෙහි බලසැපයුම් එන්ජිම EMD 12645E 2 ස්ට්‍රෝක් එන්ජිමක් වනවා. මීට පෙර ආනයනය කළ M2 දුම්රිය එන්ජිමේ බලසැපයුම් එන්ජිමද නිපදව ඇත්තේ EMD සමාගමේ වෙනවා. මෙහි අශ්ව බල 1650ක් පවතින අතර උපරිම වේගය පැයට කිලෝමීටර් 90ක් වනවා. තියුණු වංගුවල පවා සාර්ථකව ගමන් කළ හැකි ආකාරයේ බොගියකින් මෙම දුම්රිය එන්ජිම සමන්විත වීම නිසා උඩරට මාර්ගයේ ඉතාම සාර්ථක විදියට ගමන් කරනවා. එන්ජිමක බර ටොන් 85.4ක් වන අතර රතු සහ කොළ පැහැති වර්ණයෙන් තමයි මේවා වර්ණ ගන්නවා තිබෙන්නේ. ඒ වගේම නගරාන්තර දුම්රියන් සඳහා ගමන් ගන්නා එන්ජින් තැඹිලි සහ රතු වර්ණයෙන් වර්ණ ගන්නවා තිබෙනවා. ලොං හුඩ් හා ෂෝට් හුඩ් ආකාර දෙකේදීම පැහැදිලි පෙනුමක් රීදුරට බලා ගන්න පුළුවන්. ඩයිනමික් බ්‍රේක් පහසුකම මෙම එන්ජිමේ ලබා දීලා තියෙනවා. එන්ජින් 16ක් ලංකාවට ගෙන්වලා තියෙනවා. ඒවා අංක 783 ඉඳන් 798 දක්වා නම් කරලා තියෙනවා. මේ වන විට මෙහි එන්ජින් දෙකක් හැරුණකොට ඉතුරු එන්ජින් සියල්ලම සේවාවේ යෙදෙනවා. කැලණිවිල මාර්ගයේ මාතලේ මාර්ගයේ හැරුණකොට අනෙත් මාර්ග සියල්ලේම මෙම දුම්රිය එන්ජිම ගමන් කරනවා. මේ විදියට ලංකාවේ භාවිතා වෙන දුම්රිය එන්ජින් හා බලවේග කට්ටල ගැන තොරතුරු අතුරත් වීඩියෝ කිහිපයක්ම ඉදිරිපත් කරලා තියෙනවා. උඩ තියෙන ලින්ක් එකට ගිහිල්ලා ඒවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තුරුතුරු සොයාගත්ත ලොකෝ ලංකා බ්ලොග් ස්පොට් එකට විශේෂ ස්තුතිය හිමි යුතුයි. දිවාරෑ නොබලා වෙහෙසි කටයුතු කරන ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ සියලුම සේවක මහතුන්ට ප්‍රණාමය හිමි වේ යුතුයි. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.